සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සුර දනාටම. ඉතින් ඔන්න අදත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ සමීපයට. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ඕගොල්ලොන්ට පේන්න තියෙන Bluetooth module එක කොහොමද ඇම්ප් එකකට නිවැරදිව සම්බන්ධ කරගන්නේ කියන එක පිළිබඳව. ඉතින් පුංචි ඉල්ලීමක් කරනවා, වීඩියෝ එක skip කරන්න එපා. එහෙම වුණොත් ඕගොල්ලොන්ට පැහැදිලි වෙන එකක් නැහැ. ඒ නිසා වීඩියෝ එක දිගටම නරඹන්න. එහෙනම් අපි අපේ වීඩියෝ එක පටන් ගමු. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ BT-SS169A කියන Bluetooth module එක ගැන. ඉතින් මේකේ බැලුව බැලමට තියෙන විශේෂත්වය තමයි මේක තරමින් ටිකක් පුංචි. ඒ කියන්නේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් සෙන්ටිමීටර් 2.1ක් වගේ තමයි මේකේ උස අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒ කියන්නේ මේක අපිට පුළුවන් ඕනම පුංචි ඉඩක කිසිම ගැටලුවක් නැතුව සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඒක තමයි අපිට තිබෙන ලොකුම විශේෂත්වය කියලා. ඊළඟට ඕගොල්ලොන්ට මේක අතට ගත්තාම උනත් පේනවා මේක පුංචි ඉඩක අපිට කිසිම ගැටලුවක් නැතුව සවි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බැලුව බැලමටම මේකේ පහළ පැත්ත බලා ගන්න පුළුවන් ඕගොල්ලොන්ට. ලෙෆ්ට් රයිට් ග්‍රවුන්ඩ් අවුට්පුට් ලයින් එක, ඒ වගේම 5 වෝල්ට් ලයින් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේන් IC එක, ඒ වගේම Bluetooth signal, එහෙම නැත්නම් ඇන්ටනාවක මෙන්න මේ විදිහට බලාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක දකින විශේෂ අඩුපාඩුවක් තියෙන ඒ තමයි අපිට මේකට පවර් දුන්නාම මේකට පවර් ආවද කියලා බලා ගන්න සිග්නල් එකක්. එහෙම නැත්නම් LED ලයිට් එකක් මේක සම්බන්ධ කරලා නැහැ. ඉතින් මෙන්න මෙතනින් ඕගොල්ලොන්ට පුළුවන් මේක කිසිම ගැටලුවක් නැතුව 3 වෝල්ට් දෙන්න පුළුවන්, උඩරේම 5 වෝල්ට් දෙන්න පුළුවන්, 5 වෝල්ට් දෙන්න පුළුවන් මෙන්න මෙතෙන්ට. ඊළඟට අපි ඇම්ප් එකකට ඉන් කරන්න මේකේ අවුට්පුට් එක හැටියට ලෙෆ්ට් රයිට් ග්‍රවුන්ඩ් වශයෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ 34 මොකද්ද? ඕගොල්ලොන්ට මේකට කිසිම ගැටලුවක් නැතිව USB ඩ්‍රයිව් එක සම්බන්ධ කරන්න USB අඩැප්ටර් එකක් මෙතෙන්ට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙන වයර් පාස්ල ඉවර වෙලා මම ඒක ඔයගොල්ලන්ට වෙනම කියලා දෙන්නම්. ඉතින් මෙතෙන්ට කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලන්ට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මුලින්ම කරන්නට ඕන මොකද්ද? මේකට නිවැරදිව 5 වෝල්ට් ලබා දෙන්න ක්‍රමය හදාගන්න එක. ඉතින් දැන් කියලා දෙන්නේ නිවැරදිව 5 වෝල්ට් පිරිසිදු 5 වෝල්ට් එකක් අපි කොහොමද හදාගන්නේ කියන එක. මේ දෙන්නේ 78L.5 කියන පුංචි රෙගුලේටර් එක. මේක ඇවිල්ලා කැපැසිටර් එකක්. මේක යගේ CI UF 25 වෝල්ටේජ් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් 15 වෝල්ටේජ් වුණත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතිව. ඉතින් මෙන්න මේ ඩයෝඩ් එකත් අපි මේකට පාවිච්චි කරන අවශ්‍ය ඇම්පියර් ප්‍රමාණය විතරක් ගන්න. ඉතින් මේ වගේ ඩොට් බෝඩ් එකක් අරගෙන මේ ඩොට් බෝඩ් එකේ තමයි මම මගේ නිර්මාණය සිද්ධ කරගන්නේ. ඉතින් මුලින්ම මම මෙන්න මේ 78L.5 රෙගුලේටර් දෙකක් තියෙනවා. ඒ දෙක ගැන වෙන වෙනම විස්තර කරන්නම්. ඉතින් 78L.5 රෙගුලේටර් එකේ පළවෙනි පින් එකට 12 වෝල්ට් දීලා තුන්වෙනි පින් එකෙන් 5 වෝල්ට් ගන්නවා. 78L.5 රෙගුලේටර් එකේ පළවෙනි පින් එකෙන් 5 වෝල්ට් අරගෙන තුන්වෙනි පින් එකට 12 වෝල්ට් දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලෝ පාස් ගැනීම සිද්ධ කරන්න ඕනේ. ඉතින් මම මෙතෙන්දී පාවිච්චි කරන්නේ 78L.5. ඉතින් IN4000 ඩයෝඩ් එකක්, 78L.5 රෙගුලේටර් එකක්, ඒ වගේම CIUF 25 වෝල්ටේජ් හරි 15 වෝල්ටේජ් හරි ඔයගොල්ලන්ට ගැටලුවක් නැහැ. ඒ වගේ වෝල්ටේජ් වලින් ඔයගොල්ලෝ කැපැසිටර් එක ගන්න, ඊළඟට Bluetooth module එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ පරිපථය පාස් ගත්තා. ඉතින් විශේෂයෙන්ම ඔයගොල්ලන්ට කියන්න ඕන මේ පරිපථයට එහෙම නැත්නම් මේ Bluetooth module එකට 3 වෝල්ට් දෙන්න පුළුවන්, 5 වෝල්ට් දෙන්න පුළුවන්. ඉතින් ඒ දෙන වෝල්ටේජ් ගන්න ඔයගොල්ලෝ හරියටම හදලා නිවැරදිම විදිහට දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට පරිපථය පාස්ගෙන මේ විදිහටම ඔයගොල්ලෝ හදාගන්න, කිසිම ගැටලුවක් නැහැ. එහෙම නැති වුණොත් වෝල්ටේජ් වැඩි වුණොත් මේ IC එක, එමන් නැත්නම් මේ Bluetooth module එක අනිවාර්යයෙන්ම හානි වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොන්ට තවත් විශේෂත්වයක් තියෙනවා. ඔයගොල්ලොන්ට පුළුවන් මෙන්න මේ විදිහට කන්ටැක්ට් සිලෙක්ට් කරගෙන ඔයගොල්ලොන්ගේ මල්ටිමීටරේ ඔයගොල්ලොන්ට පුළුවන් කන්ටැක්ට් චෙක් කරන විදිහට මේකේ මේ පරිපථයට අදාළ තැනට ග්‍රවුන්ඩ් ලයින් එක එනවද, 5 වෝල්ට් ලයින් එක එනවද කියලා තවත් වැඩි දුරට චෙක් කරගන්න. ඊළඟට මේකේ වයර් අපි දෙන්නේ 5 වෝල්ට් අවුට් කරන්නේ. ඉතින් 12 වෝල්ට් තමයි දෙන්නේ. ඉතින් මේ වයර් උනත් ඕගොල්ලොන්ට චෙක් කරගන්න පුළුවන්. මම මෙතන ලෙෆ්ට් රයිට් ග්‍රවුන්ඩ් කියන වයර් තුනත් මෙන්න මේ විදිහට මගේ මල්ටිමීටරෙන් මම චෙක් කරගන්නවා. මගේ වයර් වල කිසිම ගැටලුවක් නැද්ද, නිවැරදිම විදිහට පෑසලාද කියලා. එතකොට අපිට කිසිම ගැටලුවක් නැහැ. අපිට ෂුවර් අනිවාර්යයෙන්ම අපේ පෑසුම් නිවැරදිම පෑසලා තියෙනවා. ඊළඟට අපි සප්ලයි දෙන ලයින් හරියටම පෑසලා තියෙනවා කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඕගොල්ලෝ මේකේ කනෙක්ෂන් ටික එම නැත්තම් සප්ලයි එක හදා ගන්න ඕන. ඉතින් මම මේ පරිපථය දකින අඩුපාඩුවක් කියලා මම ඕගොල්ලන්ට කිව්ව මතක ඇති. මේකේ කොතනවත් LED එකක් සම්බන්ධ වෙලා නැහැ. LED එකක් මොකටද සම්බන්ධ කරන්න ඕන? සාමාන්‍යයෙන් පවර් ආවද? ඒ විතරක් නෙවෙයි, මේකේ Bluetooth කනෙක්ට් උනාද, Bluetooth කනෙක්ට් වෙලා නැද්ද කියන එකවත් හරියට දැනගන්න
මේකට LED bulb එකක් සම්බන්ධ කරලා තියෙන්නට ඕනේ. ඉතින් මේ ගැටලුව මේකේ තියෙනවා. ඉතින් එක ගැටලුවක් කරගන්න ඉතින් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් LED bulb එක සම්බන්ධ කරගන්න හැටි. දකුණු පැත්තේ උඩ කෙළවරේම ඕගොල්ලන්ට පේනව නේද මේ අයින් දෙන පින් එක. මෙන්න මේ පළවෙනි පින් එකේ ඉඳන් පස්වෙනි පින් එක දක්වා ඕගොල්ලෝ ගණන් කරලා පළවෙනි පින් එකත් පස්වෙනි පින් එකත් ඕගොල්ලන්ට ඒ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පළවෙනි පින් එකට LED bulb එකක් පාස් ගන්න. පළවෙනි පින් එකට ධනාග්‍රයත් පස්වෙනි පින් එකට ඍණාග්‍රයත් ඕගොල්ලන්ට පාස් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පුංචි LED bulb එකක් අරගෙන මම පාවිච්චි කරන රතුපාට LED එකක්. මේ රතුපාට LED එකේ ධනාග්‍රය මෙන්න මේ විදිහට පාස් ගන්නවා පළවෙනි පින් එකටත්. ඒ කියන්නේ දකුණු අත පැත්තේ උඩම කෙළවරේ IC එකේ පළවෙනි පින් එකට ධනාග්‍රයත් දෙවෙනි පින් එකට ග්‍රවුන්ඩ් එමන් නැත්තම් ඍණාග්‍රයත් පාස් ගන්නවා. ඉතින් ඒක හරියට කරගන්න මොකද කොහොම පුංචි තැනක් අපිට පාස් ගන්න තියෙන. ඒ නිසා ෂෝට් නොවෙන්න ඕගොල්ලෝ මේ LED bulb එක පාස් ගන්න. ඉතින් පාස්ගෙන ඉවර වෙලා දැන් මම ඕගොල්ලොන්ට මෙන්න මේ විදියට පෙන්වන්නම්. මේකට පවර් දීලා පවර් දුන්නාම අපේ පරිපථයේ කිසිම ගැටලුවක් නැතුව අපි LED bulb එක පාස්ගත්තු විදිය අනුව අනිවාර්යෙන්ම මේක වැඩ කරන්න ඕන මෙන්න මේ විදියට. ඉතින් ඕගොල්ලෝ දැන් දැක්කා කිසිම ගැටලුවක් නැතුව අපි මේ ප්‍රශ්නේත් විසඳගත්තා. ඉතින් ඔන්න ඔය විදියට LED light එක blink වෙනවා. සාමාන්‍යයෙන් අපි දන්නවා Bluetooth මොඩියුල් එකක ඔය වගේ LED light එක blink වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට දැන් පෙන්වන්නම්. Bluetooth මෙන්න මේ විදිහට on කරගත්තා. ඊළඟට ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මේකේ name එක. මේ අපේ phone එකේ අපිට බලා ගන්න පුළුවන් name එක පෙන්වනවා. ඒ කියන්නේ දැන් හරි. ඊළඟට අපි connect කරගත්තා. මේ LED bulb එක නිවෙන්න ඕන. දැන් මම මෙන්න මෙතන connect කරගන්නවා. connect කරගත්තු ගාම අපේ LED bulb එක නිවුණා. ඒ කියන්නේ දැන් අපේ Bluetooth module එකත් එක්ක phone එක connect වෙලා තියෙන. ඉතින් මම දැන් ආයෙ ඔයගොල්ලන්ට මේක disconnect කරලා පෙන්නන්නම්. ඔන්න දැන් ආයෙ LED bulb එක මෙන්න මේ විදිහට පවතුන. ඉතින් අපිට ඒ තුලින් දැනගන්න පුළුවන් දැන් අපි සම්බන්ධ කරන device එක අනුව Bluetooth connect වෙලා නැහැ. දැන් Bluetooth connect වෙලා තියෙන කියන එක පිළිබඳව. ඉතින් අපි LED bulb එක සම්බන්ධ කරගත්තේ නැත්නම් අපි phone එකෙම බලන්න ඕන Bluetooth connect වෙලාද තියෙන කියන එක. ඉතින් ඒ ගැටලුවත් අපිට මෙන්න මේ විදිහට නැති කරගන්න පුළුවන් LED bulb එක මෙන්න මෙතන සම්බන්ධ කරලා. ඉතින් මම මෙන්න මේ ටොහා කියන ඇම්ප් එකට තමයි සම්බන්ධ කරන්නේ මේ පරිපථය. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ඉදිරිපස කොහෙවත් Bluetooth support කරලා එහෙම නැත්නම් Bluetooth function එක මේකේ ඇවිල්ලා තියෙනවා කියලා මේක සඳහන් කරලා නැහැ. මේක ඇවිල්ලා speaker ramp එකක්. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ master volume එක, ඊළඟට power on off switch එක, ඊළඟට indicator light එක බලා ගන්න පුළුවන් සහ bass treble volume control බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මයික් තුනක් අපිට ප්ලග් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මයික් තුනක් අපිට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙවෙයි AUX 1 සහ AUX 2 කියලා අපිට මේක බලා ගන්න පුළුවන් වොලියුම් කන්ට්‍රෝල් දෙකක් තියෙනවා. ඉතින් අපේට අවශ්‍ය කරන්නේ අපේ නිර්මාණය සඳහා අවශ්‍ය කරන්නේ මෙන්න මේ මම මේකේ සම්බන්ධ කරන්නේ මෙන්න මේ AUX 1 කියන එකට තමයි මම මගේ Bluetooth මොඩියුල් එක සම්බන්ධ කරන්නේ. ඉතින් මේක පිටිපස්ස ගැන කතා කරොත් මම ඕගොල්ලන්ට කිව්වා මයික් තුනක් මෙතන සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට AUX port දෙකක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. අපි ඒකිනුත් මෙන්න මේ පළවෙනි AUX එක තමයි අපි අපේ Bluetooth module එක සම්බන්ධ කරන්න පාවිච්චි කරන්නේ. ඊළඟට මේකේ speaker out පැත්ත බැලුවොත් ඔයගොල්ලෝ බලන්න පුළුවන් මේකේ line transformer තියෙනවා. ඒ වගේම අපිට speakers වලට out කරන්න හැකියාව තියෙන විතරක් නෙමෙයි මේ amp එක 24 එහෙම නැත්නම් 24යි voltage වලින් තමයි මේ amp එකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඉතින් අපි දැන් කරන්න ඕන මේ amp එක ගලවලා අපි මේකේ කොතැනටද සම්බන්ධ කරන්න තියෙන එක මම දැන් ඕගොල්ලන්ට පියවරෙන් පියවර පැහැදිලි කරලා පෙන්නන්නම්. ඉතින් ඊට කලින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේ තියෙන්නේ අපේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ඉඳලා එන supply line එක. ඒ කියන්නේ amp එකට මෙන්න මෙතනින් තමයි මේ ට්‍රාන්ස්ෆෝමර් එක හරහා තමයි මෙන්න මෙතෙන්ට එන්නේ. ඉතින් මේ amp එක සම්පූර්ණයෙන් වැඩ කරන්නේ 24 මම නැත්නම් 24යි voltage. ඉතින් මෙතන bridge එක තියෙනවා. bridge එක ගාවට තමයි ට්‍රාන්ස්ෆෝමර් එකෙන් එන්නේ. ඊළඟට මේ capacitor එකේ load වෙනවා. ඉතින් දැන් අපි මල්ටිමීටරේ තියලා බලමු මේ ඇම්ප් එකට සාමාන්‍යයෙන් කොච්චර ප්‍රමාණයක එම නැත්නම් කොච්චර වෝල්ටේජ් එකක් එනවද කියන එක මම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මල්ටිමීටරේ වෝල්ටේජ් වලට දාලා පෙන්නන්නම්. ඉතින් මම මගේ ප්‍රොබ් දෙක අරගෙන මම මේ ඇම්ප් එකේ දැන් මේ අවස්ථාවේදී ඇම්ප් එක තියෙන්නේ කොච්චර වෝල්ටේජ් එකක් තියෙනවද කියන එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම අපේ රතු ප්‍රොබ් කළු ප්‍රොබ් එක ග්‍රවුන්ඩ් ලයින් එකට මම සම්බන්ධ කළා. ග්‍රවුන්ඩ් එකට මම හේතු කරලා මම මෙන්න මෙතෙන්ට අල්ලලා පෙන්නන්නම්. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් 38.6ක් වගේ අපිට දල වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නෝ ලෝඩ් අවස්ථාවේදී 37ක් 38ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇම්ප් එකේ කොහේ හරි
software load line එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. එහෙම කියන්නේ හේතුව තමයි මේ amp එකේ ඉස්සරහා panel එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ 12 volt වලින්. ඉතින් මෙන්න මෙතනක් තියෙනවා බලමු අපි adapter එකක් සම්බන්ධ කරලා. මම මෙන්න මෙතනින් පොඩ්ඩක් බලනවා මල්ටිමීටරේ තියලා මෙතනින් 12 volt line එකක් out වෙනවද කියන එක. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට මල්ටිමීටරේ අරගෙන මල්ටිමීටරේ කළු ප්‍රොප් එක මේකේ තියෙන ground line එකට. එහෙම නැත්නම් රින line එකට සම්බන්ධ කරලා ඔගොල්ලෝ බලා ගන්න දැන් පේනවා. ඉතින් මෙන්න මෙහෙම රින line එකට සම්බන්ධ කරලා මම එකින් එක චෙක් කරලා බලනවා. ඉතින් රතු පාටකට තෙල් බැලුවා. එතන පේනනවා 25.3ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මං කිව්වා 24න් මේ amp එක වැඩ කරන්නේද 25.3ක් පේනනවා. ඊළඟ වයර් එකට තෙල් බැලුවාම ඔන්න අපිට බලා ගන්න පුළුවන් 12.0ක්. හරියටම 12.0ක් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ Bluetooth module එකට power ගන්න පුළුවන් මෙන්න මේ ස්ථානෙන්. මොකද මම ඉස්සෙල්ලා ඇච්චුව මේ amp එකේ ඉස්සරහට panel එක වැඩ කරන්නේ 12 volt වලින්. ඉතින් ඊළඟට දැන් මම check කරගන්න යන්නේ අපි කොහොමද output සම්බන්ධ කරන තැන් ටික බලා ගන්න කියන එක පිළිබඳව. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා left right එකේ අනිත් පැත්තෙන් ඇවිල්ලා තියෙන මෙන්න මේ කම්බි දෙක. ඉතින් ඕගොල්ලන්ට left right දෙක මෙන්න මෙතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන් ඕනම amp එකක මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ගලවලා ඇතුල් පැත්තෙන් ඕගොල්ලන්ට පාස් කරන්න පුළුවන් නම් ඒත් ගැටලුවක් නැහැ. ඉතින් මේකේ යන ගොඩක් දාලා තිනු. ඉතින් මම මේ වෙලාවේ ඒක ගලවන්න යන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට එතෙන්ට පාස් කරනවා. ඊළඟට අපි බලන්න ඕන ground එක. Ground එකට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් socket එකක් සම්බන්ධ කරලා wire connection එකක් ගිහින් තියෙනවා board එක යන්නේ පැත්තට. ඒක මම check කරගන්න මෙන්න මේ විදිහට beep mode එකට දාලා ඕගොල්ලන්ට බලන්න පුළුවන් මම එහා පැත්තත් එක්ක contact point සම්බන්ධ කරගන්නවා. එතකොට අනිවාර්යයෙන්ම beep එකක් ඇහෙනවා. ඒ beep එකෙන් ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් ඒ දෙක සම්බන්ධයි. ඒ නිසා අපිට එතෙන්ට කිසිම ගැටලුවක් නැතුව සම්බන්ධ කරන්න පුළුවන් කියන එක. ඉතින් ඕගොල්ලොත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් check කරලා බලලා ඕගොල්ලෝ මේ පරිපථය එහෙම නැත්නම් මේ Bluetooth module එක සම්බන්ධ කරන්න එහෙම නැති වුණොත් සාමාන්‍යයෙන් පොඩි පොඩි ගැටලු වෙන්න පුළුවන්. මොකද සමහර කට්ටියට හම් වෙන්න පුළුවන්, අමුතු ශබ්ද ඇහෙන්න පුළුවන්. ඒ නිසා හරියටම නිවැරදිම විදිහට ඕගොල්ලෝ සම්බන්ධ කිරීම සිද්ධ කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තිබ්බහම ඕගොල්ලොන්ට ඇහුණා. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට අපිට සම්බන්ධ කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මම දැන් ඕගොල්ලොන්ට නිකන් AUX කේබල් එකකින් මම ඕගොල්ලොන්ට සම්බන්ධ කරලා පෙන්වන ෆෝන් එක amp එකේ මෙන්න මේ විදිහට වොලියුම් මරියාම ඕගොල්ලොන්ට පේනවා. ඒ කියන්නේ අපි AUX line එක කිසිම ගැටලුවක් නැතුව වැඩ කරනවා. ඉතින් ඕක ඒක ඕගොල්ලොන්ට check කරගන්න පුළුවන් ඔන්න ඔය විදිහට. ඉස්සරහා මෙන්න මේ panel එක ගලවලා ඕගොල්ලොන්ට පුළුවන් අර Bluetooth module එකේ අපි සම්බන්ධ කරගත්තු LED bulb එක මේ මූණ බොහොම ප්‍රවේශමෙන් විදලා ඕනම device එකක ඕගොල්ලොන්ට පේන තැනකට setup එකක් හෝ වේවා, car setup එකක් හෝ වේවා, ඕන එකක් on කරගත්තාම අපිට blink වෙනවා පේන්න ඕන. ඉතින් ඒ නිසා මම මෙන්න මේ මූණේ panel එක ගලවලා බොහොම ප්‍රවේශමෙන් සිදුරු කරලා හානියක් කරන්නේ නැතුව මෙන්න මේ විදිහට මම LED bulb එක silicon දාලා සම්බන්ධ කරගෙන wire එක මම අරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට අපේ Bluetooth module එකට. ඉතින් ඔන්න ඔය විදිහට අපි සකස් කරගත්තු පරිපථයේ ඉඩ තියෙන තැනකින් මෙන්න මේ විදිහට මම silicon දාලා සම්බන්ධ කරගත්තා. ඉතින් ඊළඟට ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම register එකක් දාලා තිනවා LED bulb එකේ එළිය වැඩි නිසා මේ register එක හරහා එළිය අඩු වෙලා තමයි අපිට LED bulb එක blink වෙනවා පේන්නේ. ඊළඟට ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් මම left right ground line මෙන්න මේ විදිහට අරගෙන amp එකේ සම්බන්ධ කරලා තිනවා අර විදිහටම අර කිව්ව තැනටම. ඉතින් silicon දාලා අලවලා තිනවා. ඉතින් wire කපන්න යන්න එපා. මම මෙතනත් බොහොම ප්‍රවේශමෙන් wire එක ඇතුළට plug කරලා ඉවර වෙලා silicon දාලා තිනේ. ඉතින් ඒ නිසා ගැලවෙන්නේ නැහැ. ඊළඟට අපි voltage පැත්ත බලමු. ඔන්න 12 volt තරම් තියෙනවා මෙන්න මෙතනින්. මෙන්න මේ විදිහට වයර් එකක් දාලා මෙතෙන්ටත් මම කපල කරලා නැහැ. සාමාන්‍ය විදිහට ප්ලග් කරලා දෙන්නේ. මොකද හදිස්සියක් වුණොත් අපිට අවශ්‍ය නැති වුණොත් ගලවලා අයින් කරන්න පුළුවන්. ඒ කම්පැනියෙන් එන විදිහටම තමයි තියෙන්නේ. ඉතින් අපිට ගලවලා අපේ අමතර වහයි කරපු දේවල් අපිට ගලවලා ඉවත් කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි නිවැරදිවම Bluetooth kit එකක් සම්බන්ධ කරන්නේ. ඉතින් මම විශේෂයෙන්ම කියනවා සමහර amp වල 24 වුණාට බොහෝ දුරට 12 volt ලයින් එකක් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. සමහර amp එකකින් amp එකට වෙනස් වෙනවා. ඉතින් 12 volt ලයින් එකක් තියෙනවා නම් විතරයි අපිට එතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ වෙන විකල්පයක් යොදා ගන්න ඕන. නිකන් උදාහරණයක් වශයෙන් කිව්වොත් ඕගොල්ලෝ පුළුවන් buck converter එකක් පාවිච්චි කරන්න. ඒ buck converter එක හරහා 24 12 දක්වා අඩු කරලා ඒ තුලින් ඕගොල්ලන්ට පුළුවන් 12 volt දෙන්න කෙලිම අපි හදාගත්තු පරිපථයට. ඉතින් ඔන්න ඔය විදිහට අපි LED bulb එකත් සම්බන්ධ කරගත්තා. ඉතින් කිසි වෙනසක් නැහැ. හානියක් නැහැ. මේ විදිහටම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් power on කරාම ඔන්න ඔය විදිහට amp එක වැඩ කරනවා. ඒ විතරක් නෙමෙයි අපේ Bluetooth module එකත් වැඩ කරනවා. ඉතින් LED bulb එකෙන් අපිට ඒක blink වෙනවා බලා ගන්න පුළුවන්. මම power on කරනවා. on කරාම ඔන්න ඔය විදිහට LED bulb එක blink වෙනවා.
ඉතින් මම හිතනවා ගොඩක් පැහැදිලි ඇති කියලා අද දවසේදී මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොන්ට Bluetooth module එකක් කොහොමද නිවැරදිව හයි කරගන්නේ විතරක් නෙවෙයි ඉන්ඩිකේටර් ලයිට් එකක් කොහොමද අපි සම්බන්ධ කරගන්නේ කියන එක. ඉතින් දැන් ওই විදිහට Bluetooth connect කරලා ඕගොල්ලොන්ට සින්දුවක් play කරලා බලන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම ඕගොල්ලොන්ට කියන්නේ මේ amp එක 24 amp එකක්. ඒ වුණාට 12 volt line එකක් තිබුණ නිසා තමයි මම එතෙන්ට මේ device එක සම්බන්ධ කළේ. ඉතින් ඕගොල්ලොන්ට හම්බෙන යම් යම් device සාමාන්‍යයෙන් 12 volt නැති වෙන්න පුළුවන්. මම ඒක නැවතත් කියන්නේ එහෙම නැත්නම් ඕගොල්ලොන්ට පුළුවන් buck converter එකක් පාවිච්චි කරලා කෙලින්ම ඕගොල්ලොන්ට පුළුවන් 5 volt හදලම එතනින් මේ device එකට දෙන්න. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වටිනා වැදගත් වීඩියෝ එකක් බවට පත් වෙන්නේ නැති කියලා. ගිහිල්ලා එන්නම් අදට සුබම සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාටම. මගේ YouTube channel එක subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්න සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාටම.